everybody, so what's up? Today also I brought you another video which helps you to increase your English knowledge. ඉතින් අදත් අරගෙන ආවිලා තියෙනවා වීඩියෝ එකක් ඔයාලගේ English knowledge එක වැඩි දියුණු කරන්න උදව් කරන. ඉතින් වැඩි කතා නැතුව let's get started. So today I brought you one word. මම අද අරගෙන ආවිලා තියෙන එක වචනයක්. ඒ වචනේ තමයි will. So I guess you have already seen this word or you have heard this word anyway. ඔයාලා මේ වචනේ අහලා ඇති, මේ වචනේ දැකලා ඇති, ඒ වගේ මේ වචනේ පාවිච්චි කරලත් ඇති. So what is will? Well, will is a helping verb or we call it as an auxiliary verb too. will කියලා කියන්නේ ඉංග්‍රීසි වල තියෙන helping verb එකක්. එහෙම නැත්නම් auxiliary verb එකක්. ඉතින් මෙයාව අපි use කරන්නේ ගොඩක් වෙලාවට as the helping verb of simple future tense. Simple future tense කියන කාලේ helping verb එක එහෙම නැත්නම් auxiliary verb එක විදිහට තමයි අපි will කියන word එක use කරන්නේ. So today our topic is will. ඉතින් අද අපි කතා කරන්නේ මේ will කියන word එක ගැන. ඉතින් අපි ප්‍රධාන වශයෙන් අද කතා කරන්නේ මොකක්ද will, කොයි විදිහටද අපි will use කරන්නේ සහ ඇයි මේ will කියන word එක අපිට ගොඩක් වැදගත් වෙන්නේ. දැන් මම කලින් කිව්වනේ මේ will කියන word එක අපි අනාගත කාලෙම නැත්නම් simple future tense එක use කරනවා කියලා. අපි මුලින්ම බලමු simple future tense වලදී කොහොමද මේ will use කරන්නේ කියලා. For an example, අපි කියනවනේ අපි අනාගතයේදී කරන බලාපොරොත්තු වෙන ඒවා. ඒ කියන්නේ මම මගේ ආච්චිලාව බලන්න යනවා. අපි හිතමු මම මගේ ආච්චිලාව බලන්න යන්න ඉන්නේ. හරි මම අනාගතේ කාදරි යන්න ඉන්නේ. හරි? ඉතින් ওই වාක්‍ය අපි කියන්නේ කොහොමද? ඔන්න ඔය වගේ අනාගතයේදී කරන්න බලාපොරොත්තු වෙන දේවල් විස්තර කරනකොට ඒ වාක්‍ය විස්තර කරනකොට ඔයාලට will කියන word එක ඔයාගේ ක්‍රියාපදයට කලින් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ මම මගේ ආච්චිලාව බලන්න යනවා. ඔයාට කියන්න පුළුවන් I will visit my grandparents. I will visit my grandparents. Okay? I will go on a trip. I will go on a trip. I will study with my best friend. Right? ඔය අනාගතේ කරන බලාපොරොත්තු ඕන දෙයකට will කියන word එක ක්‍රියාපදයට කලින් පාවිච්චි කරලා කියන්න පුළුවන්. හරි. දෙවනියට අපි එක එක අයට promises දෙනවානේ, පොරොන්දු වෙනවානේ නේද? මම ඔයාව කසාද බඳිනවම. හරි මං ඔයාව එක්කගෙන යනවම අපි පොරොන්දු වෙනවනේ. ඉතින් මේ පොරොන්දු දෙනකොට එහෙම නැත්නම් promises දෙනකොට අපි will කියන helping verb එක තමයි use කරන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි කියනවා will කියන auxiliary verb එක පාවිච්චි කරලා අපි වාක්‍යයක් හැදුවොත් අපි promise එකක් දුන්නොත් ඒක unbreakable. ඒ කියන්නේ ඒක promise එකක්. ඒක කඩන්න බැරි දෙයක් කියලා. ඉතින් කොහොමද අපි මේ will කියන එක use කරන්නේ? හරිම ලේසි. කලින් වගේමයි ක්‍රියාපදයට කලින් පාවිච්චි කරලා කියන්න තියෙන්නේ. For an example අපි කියනවා නේද මම ඔයාගේ birthday එකට party එකක් arrange කරනවමයි. මම ඔයාගේ birthday එකට ඔයාලට party එකක් දෙනවමයි. කොහොමද අපිට මේක කියන්නේ? අපිට කියන්න පුළුවන් I will arrange a birthday party for you. I will arrange a birthday party for you. ඉතින් මේ වගේ promise එකක් දෙනකොට ඔයාලට will කියන එක use කරන්න පුළුවන්. ඒ වගේම අපේ targets තියනවා නේද? අපේ goals තියනවා නේද? මම කරනවමයි, මම exam එක pass වෙනවමයි. ඉතින් ඔන්න ඔය වගේ අපේ goals, අපේ targets ගැන අපිට විස්තර කරන්න will එක use කරන්න පුළුවන්. මොකද will කියන එක use කරලා අපි sentence එක කිව්වොත් අහන් ඉන්න කෙනාට තේරෙනවා ඔය කොච්චර විශ්වාසකින්ද ඒක කියන්නේ කියලා. ඒ කියන්නේ මම exam එක pass වෙනවමයි. So you can say I will pass the exam. I will, right? ඉතින් will කියන එක use කරලා ඔයාට මෙන්න මේ විදිහට වාක්‍ය හදන්න පුළුවන්. So try to use them when you are speaking with someone. I guess this video is also helpful to you. If so, please comment below and like, and also don't forget to subscribe. See you from another video. Stay safe. Bye bye.